ඉතින් අදත් යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට කතා කරන්න යන දේ ඉතින් දැනනමත් ඔයාලා මොකක්ද කියලා දන්නවා ඇති. ඉතින් මේ දවස් ගොඩක් කොල්ල මේ දවස් ටිකේම කතා වෙන දේ තමයි මගේ account එක බෑන් වුණා, මේ මගේ code account එක බෑන් වුණා කියකින් මගේ මේ විදිහට ගොඩ දෙනෙක් මට මැසේජ් හිටන් කරලා තියෙනවා මේ ගැන වීඩියෝ එකක් හදන්න මොකද මේකට කරන්න කියලා. ඒ කියන්නේ මම දැක්කා ගොඩ දෙනෙක් තමන්ගේ account බෑන් කරගෙන ගොඩක් දුක් වෙමින් කාලය ගත කරනවා. ඉතින් මම දැක්කා group දෙක තුනකම මේ වගේ post share වෙනවා මම දැක්කා. ඉතින් ඔයත් COD mobile play කරන කෙනෙක් නම් emulator වලින් හරි එහෙම නැත්නම් mobile එකකින් හරි COD mobile play කරන කෙනෙක් නම් ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලගේ account එක බෑන් වෙන එකකින් ආරක්ෂා කරගන්න පුළුවන් සහ බෑන් වෙන්න මොනවද හේතු වෙන කරුණු කියලා ඔයාලට පොඩ්ඩක් පැහැදිලි කරන්න තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට ලෑස්ති වෙන්නේ. ඉතින් මගේ channel එක ඔයාලට බලා ගන්න පුළුවන් tech review ඒ වගේම gaming video මේ වගේ gaming benchmark video මේ වගේ දේවල් මගේ channel එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාම මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන notification button එක select කරලා all select කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉන්නවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලා emulator play කරන කෙනෙක් නම් ඔයාලා පළවෙනියටම කරන්න තියෙන දෙයක් තමයි ඉතින් ඔයාලා දන්නවා ඇති සාමාන්‍යයෙන් මේ විදිහට game එක play කරනකොට අපේ PC එකකින් ඔයාලා emulator එකක් කරා play කරනකොට ගොඩක් වෙලාවට background apps එහෙම ගොඩක් run වෙනවා ඔයාලා දැකලා ඇති. ඉතින් උදාහරණයක් විදිහට සාමාන්‍යයෙන් virus guard එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන recording දැන් record කරන වෙලාවට නම් කරන්න දෙයක් නැහැ. එහෙම නැතුව නිකන් වෙලාවට software එකම run වෙනවා වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ background software run වෙන වෙලාවට ඒ කියන්නේ game එක play කරනකොට ඔයාලා මේ වගේ software ටික run කරොත් එහෙම ඒ game engine එකෙන් හිතන්නේ ඔයාලා hack වෙන්න මොනවා හරි දාලා එහෙම නැත්නම් මේ වගේ hack software එකක් දාලා mod කරන software එකක් දාලා කියලා තමයි game engine එකට ගොඩක් වෙලාවට අහු වෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා game එක play කරනකොට අනිවාර්යයෙන්ම ඔයාලා මතක තියාගන්න task manager එකට ගිහිල්ලා ඒ හැම එකම ඒ කියන්නේ software ගොඩක් background run වෙන software තියෙනවා ඒවා task end කරලා game එකට game loop එකට enter වෙන්න ඔයාලා අමතක කරන්න එපා. ඒ කියන්නේ task manager කියලා එකක් තියෙනවා. ඒ task manager එකට ගිහිල්ලා background run වෙන apps තියෙනවා නම් ඒවා ඔක්කොම ටික remove කරලා අයින් කරලා දාන්න තමයි ඔයාලා තියෙන්නේ. ඉතින් game එක ban වෙන්න එක හේතුවක් වෙන මේ background process වෙන application run වෙන එක game එක ban වෙන්න එක හේතුවක් වෙන නිසා තමයි මම ඔයාලට කිව්වේ මේ විදියට background run වෙන apps තියෙනවා නම් ඒ ටික remove කරලා දාන්න කියලා. ඉතින් emulator ගානකින් ගොඩක්ම මේ නිසා තමයි කියන්නේ ගොඩක් වෙලාවට account ban වෙන්නේ. ඉතින් emulator කරනවා නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ දේ කරලා බලන්න. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ background run වෙන apps ඒ වගේම මේ background run වෙන software තියෙනවා කොහොමද මේක background එකෙන් අයින් කරගන්නේ කියලා දැන් මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් ඔයාලා ඉස්සලාම ඔයාලා search bar එකේ මේ විදිහට search කරගන්න ඕන task කියලා. ඉතින් task කියලා search කරගත්තට පස්සේ ඔයාලා task manager එකට මේ උඩම තියෙන මේකට තමයි ඔයාලා යන්න ඕනේ. ඉතින් task manager ගියාට පස්සේ ඔයාලා පේනවා ඇති මේ විදිහට අපි දැන් machine එකේ run වෙන ගොඩාක් දේවල් මේ විදිහට ඔයාලා මෙතනින් පෙන්වනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් තමයි අපේ machine එකේ මොකද run වෙනවා කියලා පෙන්වන්නේ. ඉතින් ඔයාලා මෙතනින් මේ game loop එක end කරන්න එපා. මේ ඉතුරු අනවශ්‍ය දේවල් තියෙනවා මේ විදිහට virus guard එකම තියෙනවා මේ විදිහට ඒ ඔයාලා game එකට යන වෙලාවට විතරක් මෙතන ක්ලික් කරලා මෙතන යටින් පේන end task එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඒ විදිහට මේ end task කරගත්තට පස්සේ ඔයාලගේ game එකට දිගින් තව ටික වැඩිපුර RAM එකක් ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම account එක ban වෙන එකනොත් ඔයාලා game එක ආරක්ෂා වෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ පළවෙනි step එක අපේ account එක ආරක්ෂා කරගන්න ඕන. ඉතින් දැන් මම යනවා මගේ game download එකට මම ඔයාලට පෙන්නන්න යනවා. ඉතින් මගේ game download එකේ ඔයාලා පේනවා ඇති default item වගේම rank batch මේ ටික download කරලා දෙන්න. ඉතින් ඔයාලා PC ගහන emulator ගහන කෙනා අනිවාර්යයෙන්ම ඔයාලා මේ පේන මෙතන HD resources pack එක download කරගන්න. ඉතින් මේ HD resources pack එක ගොඩක්ම recommend කරලා තියෙන්නේ emulator play කරන අයට. ඒ කියන්නේ bugs එහෙම තියෙනවා ගොඩක් මේකෙන් HD resources pack එක download කරගත්තට පස්සේ අඩු වෙනවා. ඒ කියන්නේ දැන් මම උදාහරණයක් විදිහට කිව්වොත් එimhe HD resources pack එක සාමාන්‍යයෙන් 2GB RAM එකක් තියෙන phone එකකින් ඔයාලා ඒ කියන්නේ මේක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඒ කියන්නේ ගේම් එක ප්ලේ කරන්න බෑ. ඒ කියන්නේ මේ ගොඩක් ලැග් වෙනවා. ඉතින් ඒ වුණාට PC එකක් තියෙන emulator play කරන සාමාන්‍ය RAM එක 8GB වගේ තියෙන කෙනෙක්ට ගොඩක් හොඳ මේ pack එක තමයි මේ HD resources pack download කරගත්තට පස්සේ ඉතින් ඒ කියන්නේ bugs එහෙම තියෙන ගොඩක් දුරට ඒක අඩු වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා
මේක ඩවුන්ලෝඩ් කරගෙන නැත්නම් ඉමුලේටර් වලින් ප්ලේ කරන කෙනා අනිවාර්යයෙන්ම මේ HD රිසෝස් පැක් එකත් අනිවාර්යයෙන් මතක ඇතුවම ඩවුන්ලෝඩ් කරගන්න කියලා තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් යාළුවෝ ඊට පස්සේ අපි කියන්නේ අපි නොකල යුතු දෙයක් තියෙනවා. ඉතින් මම මේක ගැන ඔයාලට පැහැදිලි කරන්න. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් බැටල් රොයල් ඒ කියන්නේ රෑන්ක් මැච් වල ප්ලේ කරනවා නම් ඒ කියන්නේ මල්ටිප්ලේයර් හරි රෑන්ක් මැච් ප්ලේ කරනවා. ඉතින් මේ රෑන්ක් මැච් එක සම්පූර්ණයෙන්ම ඉවර වෙනකන් එහෙම ඒක නැත්නම් ඔයාලා කිල් වෙනකන් ඒක නැත්නම් ඔයාලා ගේම් එක වින් කරනකන් මැච් එකෙන් අයින් වෙන්න එපා. ඉතින් ඒ විදිහට රෑන්ක් මැච් එකෙන් අයින් වුණාට පස්සේ කියන්නේ එක සැරයක් නෙමෙයි කීප සැරයක් එහෙම අයින් වුණාට පස්සේ ඉතින් ඒක ඒ කියන්නේ ඒකත් ගේම් එන්ජින් එකට අහු වෙනවා. මෙයා නිතරම මේ විදිහට මැච් එකෙන් නිතරම අයින් වෙනවා. මේ වගේ කියන්නේ ගේම් ප්ලේයර්ස්ලට අවාසි වෙන විදිහට වැඩ කරනවා කියලා නිතර ඒ කියන්නේ ඒ ගේම් එන්ජින් එක අහු වුණාට පස්සේ ඒ කියන්නේ ඔයාලා හැම සැරේකම ගොඩක් සැරවලදී ඒ විදිහට ගේම් එකකින් ඔයාලා එක්සිට් වෙනවා රෑන්ක් මැච් ප්ලේ කර ඉන්නකොට. ඉතින් මේකත් ඔයාලා account එක බෑන් වෙන්න ඉතින් ලොකු හේතුවක් කියලා මට ඔයාලට කියන්න පුළුවන්. ඉතින් මේක ඉමුලේටර් වල විතරක් නෙවෙයි ඔයාලගේ මොබයිල් වලින් ප්ලේ කරනවා නම් ඉතින් ඒ අයටත් ඉතින් ඔයාලා ප්ලේ කරන රෑන්ක් මැච් වලින් අයින් වෙන්න එපා නිතරම. ඉතින් එහෙම වුණොත් ඒකත් ඔයාලගේ account බෑන් වෙන එක දෙයක් නිසා ඉතින් අනිවාර්යයෙන්ම ඒකත් ඔයාලා අනිවාර්යෙන් මතක තියාගෙන ඉන්න. ඉතින් තවත් දෙයක් තමයි ඔයාලා කිසිම වෙලාවකදී කිසිම හැක් ඇප්ලිකේෂන් එකක් මේ වගේ හැක් කරන්න පුළුවන් කිසිම දෙයක් ඔයාලා පාවිච්චි කරන්න එපා. ඉතින් එහෙම කරොත් ඉතින් ආන්න දෙන්නේ අනිවාර්යෙන්ම ඔයාලා account එක බෑන් වෙන්න තියෙන සම්භාවිතාවයට 100%ක්ම වැඩි. මොකද කියනනම් ඉතින් මේ ගේම් එක ප්ලේ කරනකොට ඒ ගේම් එන්ජින් එකට ඒකත් අහු වෙනවා. ඔයාලා හැක් කරලා තියෙන්නේ. ඉතින් ඒ විතර නෙමෙයි ඔයාලා කියන්නේ හැක් කරලා ප්ලේ කරා කියමුකෝ. එතකොට ඔයාලගේ එක්ස්පෙක්ටිං කරන කෙනා සමහරක් විට සමහර වෙලාවට ඔයාලගේ ගෲප් එකටම රිපෝට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ රිපෝට් එකක් ගහපු ගමන් ඔයාලගේ ගෲප් එකේ ඉන්න සියලු දෙනාගේම account ban වෙලා ඒ කියන්නේ ස්ක්වාඩ් එකේ ඉන්න සියලු දෙනාගේම account ban වෙලා යන ඉඩකඩ බොහෝ වෙලාවට තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේක කියන්නේ ඔන්ලයින් ගේම් එකක් නිසා අනිවාර්යෙන් කිසිම හැක් ඇප් එකක් ඒ වගේම මේක මෝඩ් කරන ඇප්ලිකේෂන් මොකුත් ඔයාලා දාගෙන ඉන්න එපා. අනිවාර්යෙන් මේක මේ ගේම් එන්ජින් එකට වෙලා ඔයාලගේ account බෑන් වෙලා යන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ඔයාලා ඒකත් මතක තියාගෙන ඉන්න. ඉතින් යාළුවනේ ඔයත් ගොඩක් වෙලාවට කියන්නේ බැටල් රොයල් එකට අමතරව ඔයාලා මල්ටිප්ලේයර් සෙල්ලම් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මල්ටිප්ලේයර් කියන්නේ සාමාන්‍ය මැච් ගැන නෙවෙයි මම මෙතන කතා කරන්නේ මල්ටිප්ලේයර් මැච් ගැන නෙවෙයි. ඔයාලා මල්ටිප්ලේයර් මේ රෑන්ක් මැච් ප්ලේ කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාලා ගාව ඔයාලා ඉමුලේටර් වලින් ප්ලේ කරනවා නම් ඔයාලට මම ඒක හේතුව ඇයි කියන්න දන්නේ නැහැ. ඉතින් ඔයාලා ඉමුලේටර් වලින් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලා රෑන්ක් මල්ටිප්ලේයර් මැච් ඔයාලා ප්ලේ කරන්න බෑ. ඉතින් ඒක ඇයි කියලා මං කියන්නේ හේතුව දන්නේ නැහැ. සමහරක් වෙලාවට මොබයිල් ප්ලේයර්ස්ලාට අවාසි වෙන්න නිසා වෙන්නත් පුළුවන් මේ විදියට මල්ටිප්ලේයර් රෑන්ක් මැච් ඉමුලේටර් හරහා ප්ලේ කරන්න හැකියාවක් නැති කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා නිතර රෑන්ක් මැච් මේ විදිහට සිලෙක්ට් කරලා ඔයාලා ඉමුලේටර් හරහා ස්ටාර්ට් කරලා මේ මැච් එක ක්‍රියේට් කරන්න හදනවා. ඉතින් ඔයාලගේ එතනිනුත් ඔයාලගේ account එක බෑන් වෙන්න තියෙන සම්භාවිතාවය ටිකක් කියලා. ඒ කියන්නේ දැන් රෑන්ක් මැච් අපි රෑන්ක් මැච් වෙන්නේ නැති බව දැන නිතරම අපි මේ විදිහට රෑන්ක් මැච් සිලෙක්ට් කරලා ඔයාලා ස්ටාර්ට් මේ විදිහට දුන්නොත් එහෙම ඉතින් එතිනොත් ඔයාලගේ account එක බෑන් වෙන්න තියෙන සම්භාවිතාවය ටිකක් තියෙනවා. ඉතින් ඒ නිසා ඒකත් ඔයාලා මතක තියාගෙන ඉන්න. අනිවාර්යයෙන්ම ඉමුලේටර් ප්ලේ කරන කෙනෙක් ඔයාලට මල්ටිප්ලේයර් රෑන්ක් මැච් ප්ලේ කරන්න බෑ. ඔයාලට මල්ටිප්ලේයර් රෑන්ක් මැච් ප්ලේ කරන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඔයාලට මොබයිල් Android මොබයිල් එකක් හරි Apple එකක් හරි මොකක් හරි ඒ කියන්නේ Android එකක් ඕනේ වෙනවා. ඉතින් එහෙම වුණොත් තමයි ඔයාලට මොබයිල් ෆෝන් එකක් ඕනේ වෙනවා. එහෙම වුණොත් තමයි ඔයාලට මල්ටිප්ලේයර් රෑන්ක් මැච් ප්ලේ කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒකත් ඔයාලා මතක තියාගෙන ඉන්න. අනිවාර්යෙන් ඔයාලගේ account එක බෑන් වෙන එකෙන් නවත්ත ගන්න. ඒකත් ඔයාලට ගොඩක් ලොකු ප්‍රයෝජනයක් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේක තමයි මේක වැදගත්ම දෙයක් කියලා කිව්වම මම නිවැරදි මේ මම මතක් කරන්න යන ටිප් එක. ඉතින් ඔයාලා දැකලා ඇති ඒ කියන්නේ ගොඩාක් ඉමුලේටර් වර්ග තියෙනවා ලෝකේ. ඒ කියන්නේ ඉමුලේටර් කියන්නේ සාමාන්‍ය ගේම්ස් ප්ලේ කරන්න මොබයිල් ගේම්ස් PC එකෙන් ප්ලේ කරන්න මේ වගේ ඉමුලේටර් ගොඩක් තියෙනවා. ඉතින් මම මෙතන නම් කියන්නේ නැහැ. ඉතින් අපි දැන් සාමාන්‍යයෙන් Codm mobile PUBG මේ වගේ ඒවා සාමාන්‍යයෙන් ප්ලේ කරන්න අයිතිය දීලා තියෙන්නේ ගේම් ලූප් ඉමුලේටර් එකට විතරයි. දැන් අපිට අනිත් ඉමුලේටර් වලින් ප්ලේ කරන්න හරි ඒක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. සමහරක් වෙලාවට
අපේ account එක එතනින් බෑන් වෙන්න ඉඩ තියෙන ඉඩකඩ වැඩි. මොකද official emulator තමයි, ඒ කියන්නේ COD mobile වල PUBG වල official emulator ඇවිල්ලා game loop software එක. ඉතින් මේ වගේ PUBG වල COD mobile වල මේ වගේ official emulator එක තමයි මේ game loop emulator එක. ඉතින් මම ඔයාලට සාමාන්‍ය ඔයාලට PUBG හරි COD mobile හරි Free Fire හරි මේ game තුන එක සෙල්ලම් කරනවා නම් මම ඔයාලට recommend කරන හොඳම emulator එක තමයි game loop එක. ඉතින් මොකද කියන්නේ ඒ game තුනටම ඒ කියන්නේ Free Fire එහෙම අවුලක් නැහැ. අනිත් emulator වල සෙල්ලම් ගන්න පුළුවන්. ඒ කියන්නේ game තුනම එක emulator එකේ තියාගන්න ඕන. මම ඔයාලට recommend කරන වගේම එකම emulator එක තමයි game loop emulator එක. ඉතින් අනිත් emulator වලට ඔයාලා COD mobile එකම install කරගන්න එපා. ඉතින් ඒ විදිහට ඔයාලා අනිත් emulator වලට ඔයාලා COD mobile install කරගත්තොත් ඔයාලගේ account එක ban වෙන්න තියෙන සම්භාවිතය ගොඩක් කියලා. ඉතින් මම සම්පූර්ණයෙන් නෑ කියලා කියන්නේ. ඉතින් බොහෝ වෙලාවට මොකද මගේත් අත්දැකීමක් තියෙනවා. මම සැරයක් නොදන්නා කමින් PC එක build කරලා නොදන්නා කමින් එක emulator එකට install කරලා COD mobile එක මගේ දවසකට ban වුණා. ඉතින් ඒ වගේ ඉතින් එහෙම වුණා කියන්නේ මම හිතන්නේ ඒක යාලා ඒ වගේ emulator වල තහනම් කරලා දෙනවා. ඉතින් යාලා ඒ game engine එකෙන් හිතන්නේ වෙන මේ වගේ hack කරන software එකක් දාලා කියලා තමයි game engine එකෙන් හිතන්නේ. ඉතින් ඒ නිසා මගේ දවසකට මේ විදිහට account එක ban වුණා. ඉතින් ඒ නිසා තමයි මම ඔයාලට මේ විදිහට game loop විතරක්ම recommend කරන්න. ඉතින් ඔයාලා game එක දිගටම emulator එකෙන් play කරන කෙනෙක් නම් මේ කාරණාවත් අනිවාර්යෙන්ම ඔයාලා මතකේ තියාගෙන ඉන්න අමතක කරන්න එපා. මොන හරි ප්‍රශ්නයක් ඇල්ලුවක් තියෙනවා මේ සම්බන්ධයෙන් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් අනිත් අයගේ ප්‍රශ්න වලත් අනිවාර්යෙන් ඔයාලා රිප්ලයි එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට ප්‍රශ්න තියෙනවා මාත් අනිවාර්යෙන්ම රිප්ලයි කරලා ඒවට උදව් කරන්නම්. තවත් එන මේ වගේ සුපිරි ටෙක් වීඩියෝ එකකින් හරි ගේමින් වීඩියෝ එකකින් හරි ඉක්මනට මෙන්න සුබ දවසක්. හැමෝම පරිස්සමෙන් ඉන්න. ඉතින් මේ කොරෝනා වාතාවරණෙත් එක්ක ඉතින් ආයෙත් රටේ කොරෝනා පැතිරීගෙන එනවා කියලා ඉතින් නිවුස් වල එහෙමත් මම කියනවා දැක්ක. ඉතින් ඒ නිසා ඔයාලා පරිස්සමෙන් ඉන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.